පින් දීම, පින් අනුමෝදන් වීම, මේ දෙකම දස පුණ්‍ය ක්‍රියාවේ සඳහන් කරනවා. පින් දෙන්නත් පුළුවන් අපිට, පින් අනුමෝදන් වෙන්නත් පුළුවන්. අනුමෝදන් වෙන අයට පින් ලැබෙන්න කාලයක් නම් නෑ. අනුමෝදන් කරන මොහොතේම පින් ලැබෙනවා. ඒ නිසා ඒ පින් ලැබෙන්නේ මිය ගිය අයට විතරක් නෙමෙයි. ජීවත් වෙලා ඉන්න අයටත් පින් ලැබෙනවා. තවත් කෙනෙක් කරපු පින්කම තවත් කෙනෙකුට අනුමෝදන් කරන්න පුළුවන්. හැබැයි ඒ පින ගෞරවයෙන් අනුමෝදන් වෙන්න ඕනේ. සමහර අයට ප්‍රශ්නයක් තියෙනවනේ පින් දෙනකොට වැඳගෙනම දෙන්න ඕනේද කියලා. සමහර අය අහනවා දෙවියන්ට පින් දෙනකොට වඳින්න ඕනේද කියලා. දෙවියෝ අපිට වඩා පහළයි නම් වැන්දේ නැතුවට කමක් නෑ. හැබැයි ඉතින් Tamanට යම් මොහොතක හිතෙනවා නම් දෙවියෝ අපිට වඩා හුඟක් උසස් කියලා. උසස් අයට වඳින එක හරි වටිනවා. අනික පින්නදී පින් දෙනවා කියලා කියන්නේ රන් රිදී මුතු මැණික් දෙනවා වගේ දෙයක් නෙවෙයි. නෑ. රන් රිදී මුතු මැණික් වල සීමාවක් තියෙනවා, ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ මිල කළත් ප්‍රමාණයක් තියෙනවා. කවදාවත් පින් මිල කරන්න පුළුවන්ද? අනිත් එක රන් රිදී මුතු මැණික් හොරුන්ට ගන්නත් පුළුවන්. දුන්න පින අනුමෝදන් වෙච්චාම හොරුන්ට ගන්න පුළුවන්ද? ගින්නෙන් විනාශ කර හැකිද? ජලයෙන් විනාශ කර හැකිද? භාග්‍යවතුන් වහන්සේ වරක් දේශනා කරනවා මහණෙනි, පින කියන්නේ සැපයට නම. එහෙනම් මහා පුණ්‍ය භායි සූත්‍රයෙන් දේශනා කළා මහණෙනි පිනට බය නොවව් කියලා. පිනට බය වෙන්න එපා. පින කියන්නේ සැපයට නම. අද මේ ජීවිතවල තියෙනවා නම් විවිධාකාර දුක්, ඒ සංසාරේ අපි කරගත්ත අකුසල කර්ම වල විපාක. ජීවිතේ ලබනවා නම් යම් සතුටක් සැපයක්, ඒක සසර කරගත්ත පුණ්‍ය විපාකයක ප්‍රතිඵලයක්. එහෙනම් අද තියෙන දුක නිවන් දකින තුරු සංසාරී අය කවදාවත් එපා නෑ. දුක ඈත් කරන ප්‍රතිපදාව තමයි පිනෙන් පෝෂණය වෙන එක. ඒක නිසා කවුරු නමත් පින්කමක් කරලා මං මෙන්න මේ වාගේ පින්කමක් කළා ඔබත් අනුමෝදන් වෙන්න කියහම, පාවහන් පැලඳලා නම් පාවහන් ගලවලා, හිස් වැසුම් පැලඳලා නම් හිස් වැසුම් ගලවලා, අපින් දෙන කෙනා Tamanට වඩා වැඩිමාළු උසස් කෙනෙක් නම් ඔහු ළඟ උත්කුටිකයෙන් ඉඳගෙන නැත්තම් දණින් වැටිලා දසැඟිලි එකතු කරලා වැඳගෙන සාදු සාදු ඔබ අනුමෝදන් කරන කුසලස්කන්ධය නිවන් දකින තුරු සංසාර ගමනේ මටත් දුකක් කරදරයක් නොවෙන්නම හේතු වේවා. ආන් එහෙම අනුමෝදන් වෙනකොට ඒ පින අනුමෝදන් වෙනවා.